what's up guys? ඉතින් ඔයාලව සාදරයෙන් පිළිගන්නවා තවත් ඉන්ටරෙස්ටිං vlog එකකට. ඉතින් අද අපි යන්නේ view point එකකට. අපේ ටෙලස්කෝප් එකේ උතරන් ඇවිත් තියෙනනේ. එහෙම. ආහා. එහෙම. ඉතින් guys අපි මේ විදියට vlog එක පටන් ගත්තා කඳු පල්ලම් ගමන මැදින් පොඩි ඇඩ්වෙන්චර් ලයින් එකක් දෙන්න වුණා ලොකේෂන් එකට යන්න. ඉතින් guys මාත් එක්ක අද ගමන් සගයෝ දෙන්නෙක් ඉන්නවා යාළුවෝ දෙන්නෙක්. ඉතින් අපි ඉස්සරහට ගිහින් බලමු ලොකේෂන් එක මොන වගේද කියලා. ඉතින් ඔන්න ලොකේෂන් එකට ආවා. ඉතින් ඔයාලට පේනවා ඇති මම මුහුදු මට්ටමේ ඉඳලා කොච්චර උඩින්ද එන්නේ කියලා. දැන් මෙන්න මේ වීඩියෝ එකේ ප්ලේ වෙන ක්ලිප් එක දැක්කම ඉතින් බලන්නකෝ අපේ රට කොච්චර සුන්දර රටක්ද කියලා. කොච්චර ලස්සනද අපේ රට. යෝ බොයිස් ඉතින් අපි ලොකේෂන් එකට ආවා. ජංගල් එක හයි කරේ මෙන්න මේ පේන ලොකේෂන් එක බලා ගන්න. ඉතින් ඔයාලට පේනවා ඇති නෑතින් සරුංගලයක් යනවා. කොග්ගල ඔය ගමන් සගයෝ ටික. සේල ලයින් එකක් තියෙන්නේ කෙලින්ම ටෙලස්කෝප් එකකින් බලන්නේ මුහුද දිහා. අර ඈත යන නැව්වල අංකේ මොකක්ද කියලා තමයි අපි බලාගන්නේ. ඉතින් guys අපි දැන් ලොකේෂන් එකට ඇවිල්ලා තියෙන්නේ පැය 4ක හයික් එකකට පස්සේ. ඉතින් ලොකේෂන් එකට ආවට පස්සේ මේ පේන සුන්දරත්වය විඳිනකොට ගමන් මහන්සිය නිකම්ම නැති වෙලා යනවා. ඉතින් ඔයාලට මම පොඩි ෆොටේජ් ටිකක් දාන්නම්. මෙතන තියෙන view එක මොන වගේද පේන්නේ කියලා. අර ඈත කොග්ගල ඔය පේනවා. ඒ වගේ මෙතනින් එහාට මුහුදු සීමාව මුහුදු මට්ටම පේනවා. වලාතිරෙන් නිහා කොහෙද ලෝකයක් සොයා ඇතින් පැතුම් බිඟුම් අපේම ලෝකයක් අපේම ලෝකයක්. ඉතින් guys මෙන්න මේ විදියට අද vlog එක ඉවර වෙනවා. ඉතින් ඔයාලා මගේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. ඒ වගේම notification bell icon එක click කරලා තියාගන්න.
ඉතින් අපි තවත් vlog එකකින් ඉක්මනටම හමු වෙමු. එහෙනම් ජය වේවා.